ට්‍රැවල් සීසන් එකත් ළඟ ළඟම එන නිසා ඔන්න අයිමන්ස් එකෙන් ඔයා වෙනුවෙන්ම ලස්සනම ලස්සන ෂූස් කලෙක්ෂන් එකක් ගෙනල්ලා තියෙන්නේ. අද බලමු මේ මොනවාද කියලා. ඉස්සෙල්ලම තියෙන්නේ මෙන්න මේ වගේ K-pop style එකේ තියෙන ෂූ එකක්. මං දන්නවා මේ දවස්වල මේ වගේ ෂූස් ගොඩක් දෙනෙක් හොයනවා. ඉතින් ඔන්න ඔයාට දැන් හොය හොය ඉන්න දෙයක් නෑ. ඔයාට තියෙන අයිමන්ස් එකට එන්න. මේක හරිම ලස්සන ෆිනිෂ් එකක් තියෙනවා. ස්පෙෂලි මේ වගේ ෂයිනි ලෙදර් එකක් තමයි තියෙන්නේ වටේට. ඒ වගේම චංකි ප්ලැට්ෆෝම් හීල් එකක් තියෙනවා. ඉතින් මේක ඕනම කෙනෙක්ට දාන්න පුළුවන්. අනිත් එක මේක හරිම ලයිට් වේට්. මේක මෙහෙම බල්කි විදියට තිබ්බට පොඩ්ඩක්වත් බර නෑ. මේක හරිම කම්ෆර්ටබල්. ඒ වගේම සුපර් ක්ලාසි ෆිනිෂ් එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් ඔයා K-pop fan කෙනෙක් නම් ඔන්න ඔයා හොය හොය හිටිය නම් මේ වගේ ස්ටයිල් එකේ ෂූ එකක් ඔන්න ඔයාට පුළුවන් අයිමන්ස් එකට එන්න. මේක විතරක් නෙවෙයි, තව මේ ස්ටයිල් එකේ තියෙන ලෝෆර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයා අයිමන්ස් එකටම ආවොත් මේ හැමදේම ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙන්න මේ විදිහේ ඇන්කල් බූට් එකක්. ඉතින් මේක පාටි ටයිප් එකේ බූට් එකක්. 3 inches වගේ හීල් එකක් තියෙනවා. ඒකත් බොක්ස්. ඒ වගේම යුනික් ස්ටයිල් එකක යුනික් ෂේප් එකක් තියෙන හීල් එකක් තමයි තියෙන්නේ. ස්වේඩ් මටීරියල් එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන ටෝ එකේ ඩිසයින් එකක් තියෙනවා. මෙටල් ඩීටේලින් එකක් තියෙනවා. මේ වගේ සිපර් එකක් පිටිපස්සෙන් තියෙනවා. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන ස්වේඩ් බූට් එකක් ඔයගොල්ලන්ට ඕනම පාටි අවුට්ෆිට් එකක් එක්ක ඔයාට ස්ටයිල් කරන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම ඔයා ට්‍රැවල් කරන කෙනෙක් නම් ඔන්න ඔයාට ලස්සනට ෆොටෝස් ගන්න මේ වගේ බූට් එකක් ඊසිලි ස්ටයිල් කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා මේ වගේ ලස්සනම ලස්සන තවත් ඇන්කල් බූට් එකක්. මේක හරිම ලස්සන බ්‍රවුන් එකක් තියෙන්නේ. මෙතනින් සිපර් එකක් තියෙනවා. නැත්තම් ඔයගොල්ලන්ට ලේස් අප් කරන්නත් පුළුවන්. චංකි හීල් එකක් තියෙනවා. හැබැයි මේ හැම බූට් එකක්ම සුපර් කම්ෆර්ටබල්. මොකද මේවා හරිම ලයිට් වේට් බූට්ස් තියෙන. හැබැයි හයි ක්වොලිටි ලෙදර් එකකින් තමයි මේවා හදලා තියෙන්නේ. ස්පෙෂලි ඔයා මේ වැකේෂන් සීසන් එකේ ඔයගොල්ලන්ට ශිම්ලා මනාලි හරි අසර්බයිජාන් හරි යුරෝප් ටුවර් එකක් හරි යනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දෙයක් තමයි මේ වගේ ලස්සන ඇන්කල් බූට් එකක්. රට යන්න ඕනේ නෑ. ලංකාවේ ඔයා නුවරඑළිය ට්‍රිප් එකක් යනවා වුණත් මේ වගේ සීත කාලගුණයකට ගොඩක්ම ගැලපෙන දෙයක් තමයි මේ වගේ බූට්ස්. සීත කාලගුණයක් වෙන්න ඕනෙත් නෑ. ලංකාවේ ගොඩක් දෙනෙක් මේ වගේ බූට්ස් දැන් කැෂුවල් වෙයාර් වලටත් ඔයගොල්ලෝ ස්ටයිල් කරනවනේ ලස්සනට. ඉතින් ස්ටයිලිෂ් විදිහට අඳින්න කැමති කෙනෙක් නම් ඔන්න ඔයා බූට්ස් හොය හොය හිටියා නම් ඔයා එන්න මොන තැනක් තමයි අයිමන්ස් කියන්නේ. ඊළඟට ඉතින් ඔන්න සිංගර්ස්ලාට, ආටිස්ට්ලාට, සෙලිබ්‍රිටිස්ලාට මේ වගේ කට්ටියට ඔන්න කියාපු විදිහේ බූට් එකක් තමයි මේ. මොකද ෂෝස් වලට ඉතින් මේ වගේ බූට් එකක් ඇඳම හරිම ලස්සනයි, ස්ටයිලිෂ් නේ. ඒ වගේම ඉතින් මේක වින්ටර් වෙයාර් වලටත් අඳින්න පුළුවන්. මේක ටිකක් නී ලෙන්ත් එකට වගේ තියෙන විදිහේ බූට් එකක්. හරිම ලස්සනයි මේ බූට් එකත්. හරිම ලස්සන හයි ක්වොලිටි ලෙදර් මටීරියල් එකකින් තමයි මේක හදලා තියෙන්නේ. ෆිනිෂ් එකත් හරිම ලස්සනයි. මේ තියෙන පිටිපස්සේ තියෙන ඩිසයින් එක හරිම ලස්සනයි මේක. ඉතින් ඔන්න ඔයා මේ අයිමන්ස් එකට ඉතින් සෙලිබ්‍රිටිස්ලා කියන්නේ අලුත් කට්ටිය නෙමෙයි මෙතන ගොඩාක් දෙනෙක් එනවා. හැබැයි ඉතින් ඔයා තාමත් අයිමන්ස් එකට ඇවිල්ලා නැත්තම් ඔන්න try කරලා බලන්න මොන තැනක් තමයි අයිමන්ස් කියන්නේ. ඊළඟට ඉතින් ට්‍රැවල් කරද්දි ඔයාට මේ වගේ ෂූ එකක් තියෙන එක හරිම වටිනවා. මේක ලෝ කට් බූට් එකක්. ඉතින් මේකත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ට්‍රැවල් කරද්දි නැත්තම් ඩේ ටු ඩේ වෙයාර් වලට උනත් ලස්සනට ස්ටයිල් කරන්න පුළුවන්. මෙතන තියෙනවා ලස්සනම ලස්සන ඩීටේලින් එකක්. ඒ වගේම මේක මටීරියල්ස් දෙකක් තියෙනවා. ඉස්සරහ ටික ලෙදර් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම පිටිපස්සේ තියෙන්නේ ස්වේඩ් මටීරියල් එකක්. මේ වගේ බොක්ස් ටයිප් හීල් එකක් තියෙනවා. ඉතින් මේක සුපර් කම්ෆර්ටබල්. මේ ජාතියේ හීල් එකක් ඇත්තටම මටත් තියෙනවා පර්සනලි මේ වගේ බූට් එකක්. ඉතින් මං හරිම ආසයි ට්‍රැවල් කරද්දි එයාපෝට් එකට යද්දි මේ වගේ ෂූ එකක් ස්ටයිල් කරන්න ලෙගින් එකක් එක්ක හරි ඩ්‍රෙස් එකක් එක්ක හරි හරිම ස්ටයිලිෂ් බූට් එකක් තමයි මේ. ඒ විතරක් නෙමෙයි ඔන්න ඔයාලට මෙන්න මේ වගේ හාෆ් කට් ලෝෆර්ස් උත් මෙතනදී හම්බ වෙනවා. ඉතින් ට්‍රැවල් කරද්දි ඔයගොල්ලෝ දන්නවා සුපර් කම්ෆර්ටබල් ෂූස් තියෙන තරමට ලේසි. ඉතින් මේක සුපර් කම්ෆර්ටබල්. ඒ වගේම මේකේ කලර් වේරියේෂන්ස් තියෙනවා, එක එක ඩිසයින්ස් තියෙනවා. මේ ඩිසයින් එක ගත්තොත් එහෙම ලස්සන මෙතන මෙටල් ඩීටේලින් එකක් තියෙනවා. මේ කිසිම දෙයක් ඔක්සිඩයිස් වෙන්නේ නෑ. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට ලොකු කාලයක් මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ සුපර් කම්ෆර්ටබල් හීල් එකක් තියෙන්නේ. මේකේ ග්‍රිප් එක බැලුවත් මේකත් ගොඩක් හොඳ විදිහේ ග්‍රිප් එකක් තියෙනවා. ඉතින් මේ හැමදේමත් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. ලෝෆර්ස් ගැන කතා කරද්දී අයිමන්ස් එකේ ලෝෆර්ස් කලෙක්ෂන් එකක්ම තියෙනවා. මේ වගේ කවර්ඩ් ලෝෆර්ස් තියෙනවා, හීල්ස් තියෙන ඒවා, ෆ්ලැට් තියෙන ඒවා, මේ වගේ කලෙක්ෂන් එකක්ම තියෙනවා. මේ මගේ පිටිපස්සෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා ලෝෆර්ස් වල, එක එක කලර්ස් වලින්, එක එක ඩිසයින්ස් වලින්. ඉතින් ස්පෙෂලි මේවා හරිම කම්ෆර්ටබල් ට්‍රැවල් කරනකොට විතරක්ම නෙවෙයි ඔයාට ඩේ ටු ඩේ ලයිෆ් එකට උනත් ඕනම අවුට්ෆිට් එකක් එක්ක ස්ටයිලිෂ් විදියට ස්ටයිල් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ සමහර ලෝෆර්ස් වල එක එක බ්‍රෑන්ඩ්ස් වල ලෝෆර්ස් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ මටීරියල්ස් ගැන කතා කරන්න ඕනේ. සුපර් හයි ක්වොලිටි, හරිම සොෆ්ට්, හරිම කම්ෆර්ටබල්, ලයිට් වේට් ලෝෆර්ස් තමයි අයිමන්ස් එකේ තියෙන්නේ. ඉතින් මේ හීල් එක තියෙන ලෝෆර් එක ගැන තවත් කතා කරොත් ඉතින් මේකේ ලස්සන ඩීටේලින් එකක් තියෙනවා. ඒ වගේම හීල් එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ. මෙතන හරිම ලස්සන ඩීටේලින් එකක් තියෙනවා. අපි නෝමලි දකින්නේ නැති විදිහේ හීල් ලෝෆර් එකක් තමයි තියෙන්නේ. මේ වගේ ලස්සනම ලස්සන මෙටල් ඩීටේලින් එකක් තියෙනවා මේ ෂූ එකේ. ඉතින් ට්‍රැවල් කරනකොට පාවිච්චි කරන ලෝෆර්ස් විතරක්ම නෙවෙයි, මෙන්න මේ වගේ පාටි වෙයාර් වලට අඳින්න පුළුවන් විදිහේ ලෝෆර්ස් තියෙනවා. මේ වගේ හීල් විදිහට. ඉතින් ලෝෆර්ස් විතරක්ම නෙවෙයි, අයිමන්ස් කියලා කියන්නේ ඇත්තටම ගොඩාක් ලොකු වරයිටි එකක ෂූස්, හෑන්ඩ් බෑග්ස්, ක්ලච් පර්ස් මේ හැම දෙේම තියෙන තැනක්. ඉතින් අලුත්ම කලෙක්ෂන් එකත් අරගෙන ඔයගොල්ලන් ගාවට එන්නම් අලුත් වීඩියෝ එකකින්. ඉතින් ඔයගොල්ලෝ දෙහිවල පැත්තේ එනවා නම් දෙහිවල හිල් ස්ට්‍රීට් එකේ තමයි අයිමන් ස්ටෝර් එක තියෙන්නේ. ඉතින් ඒ නිසා අමතක කරන්න. කරන්න එපා. මේ දෙහිවල අවට ප්‍රදේශයේ නම් ඔයා ඉන්නේ අනිවාර්යයෙන්ම අයිමන්ස් එකට එන්න. මොකද ඔයාගේ හිතේ තියෙන විදිහේ ෂූ ඩිසයින් එක ඔයාට මෙතනින් හොයාගන්න පුළුවන්..